शिष्यत्व विभाग लंग लंगमेन हिंदा अपि हितुवा पुंची ओब वेनुवेन ऑनलाइन पांतियकिन हमुवेन्न मे गुणसेन शिष्यत्व तक्षणावे पलवेनी ऑनलाइन पांतियाय इतिन आराधना करनवा दिगटम अपित एक्क रेंदिला इन्न कियला आय बोवन दुवे पुति गुणसेन शिष्यत्व तक्षणावे ऑनलाइन पांतियट ओब सादरेन पिलिगन्न शिष्यत्व तक्षलाव ऑनलाइन पंक्ति हरहा मा ओब हमुवन पलमु दिने अद मेवर शिष्यत्व विभागेट मुहुण दीमट अपेक्षावेन सिटिन ओबट एति सुविशेषी गटलु कीपयक अपि हंदुनागत् ए अनुव ए वेनुवेन अपि सकस् कल पाडम मालावक इदिरियेदी शिष्यत्व तक्षलाव ऑनलाइन पंक्ति हरहा मेलेस ओब वेतगेन एमट अपि बलापोरोत्तु वेनवा अद दवसेदी अपि पलमु पाडम लेस ओबट इदिरिपत् करन्ने पलमु प्रश्न पत्रेदी ओबट हमुवन एक्तरा विभावितामान गटलुवा पहसुवेन विसंदगान्ने कोहमद कियन एक मेम गणित गटलुवे अति सुविशेषत्वे तमा मे गणित गटलुवक उवत् किसिंदु संख्यात्मक वटिनात्मक मे संदहा भाविता करने अपि यमु पलविनी पाडम अद दवसे अपि ओबट पलमु पाडम लेस गिनेन्ने विभाव्यतामान असुरीन लबादी अति गणित गटलुवक पहसुवेन विसंदान्ने कोहमद कियन एक मा मे इदिरिपत् कर अति गणित गटलुव देस होंदिन बला ओबट मे पलमु पेलिये मुलिन्म पेनेनवा अति मल तुनक तिबेनो ईट इदिरियेन समान किरीमे लकुण सहितव तवत् वृत्त हतरक तिबेनो मे अर्थे तमाई मल तुनक समान वेनवा वृत्त हतरक देवन पेलिहे पलमु पेलिहे अति वृत्त प्रमाणेम वृत्त पहक तिबेनो ईट इदिरियेन समचतुरस्र हेड तुनक वृत्त पहट समान कर तिबेनो मेवनि गणित गटलुवकदी अपिट विसंदीमट इतामत् पहसुवन्ने अपिट मेम गणित गटलुवट सुदुसु संख्यात्मक वटिनाकमक् आदेश कर गैनीम अपि मल संदहा आदेश करन संख्यात्मक वटिनाकम मेतन मल तुनक् तिबेनवा एम मल तुन संदहा आदेश करन संख्यात्मक वटिनाकमे एकतु इदिरियेहि यति वृत्त हतरट अपि आदेश करन संख्यात्मक वटिनाकमे एकतुवट समान वेन्न अपिट कैमति इलक्कमक मेट आदेश करन्न बैहे वडात् गैलपेन सुदुसु इलक्कमक पमनयि मे संदहा अपिट भावित कल हैक मा मे संदहा भाविता कला मुलिन्म एक मलक् संदहा अगय हतर लेस पलमु मलहे अगय हतरयि नम देवन मलहे अगयत् अनिवार्येन्म हतर विय युतुयि तेवन मलहि अगयत् हतरयि देन पलमु पेलिहे मल तुन संदहा महा हतरे अगयन् तुनक् आदेश कर तिबिन एहि एकतुव तोलहयि ईट इदिरेन् नति वृत्त हतरट अपि संख्या आदेश किरीमेदी पलमु पेलिहे एकतुव लेस आ दोलह वृत्त हतरट आदेश करन संख्या हतरे एकतुवट समान विय युतुयि वृत्त हतरट अपि आदेश कल युत्ते कियद एकत्व दोलहायन लेस समान इलक्कम हतरक अपि आदेश करन्ने नम अपि एक वृत्तयक संदहा आदेश कल युतु सुदुसुम अगेवन्ने तुनयि एक वृत्तयकट अपि तुनक आदेश कल होत अनेक सैम वृत्तयक्म अगेहि तुन वेनम देन पलमु पेलिहे देपस अगय दोलहाय दोलहाय लेस समान वेनो देवन पेलिहे ओबट पेनेनवा एति वृत्त पहक तिबेनो देन अपि एतनदी अलुतेन अपि संख्यात्मक वटिनाकमक आदेश किरीमेट गियहोत अपिट गटलुव विसंदन विधिय वरदिनवा पलमु पेलिहे अपि वृत्तय संदहा आदेश कले अगय तुननम देवन पेलिहे एक वृत्तयक संदहा अपि आदेश करन अगय तुन विय युतुय देवन पेलिहे वृत्त पहक तिबेनवा अपि तुनेहि अगयन् पहक ए संदहा आदेश करन
දෙවන පේලියෙහි වෘත පහ සඳහා අපි ආදේශ කළා තුනෙහි අගය වෘත පහ සඳහා ආදේශ කළේ තුනෙහි අගයන් පහෙහි එකතුව 15ක් වෙනවා දැන් ඔබට පෙනෙනවා ඇති ඊට ඉදිරියෙන් සමචතුරස්‍ර තුනක් තිබෙනවා දැන් අර ඉදිරියෙහි ඇති වෘත පහ සඳහා එකතු කළ තුනේ ඉලක්කම් වල එකතු වෙයි අගය 15යි අපි සමචතුරස්‍ර සඳහා යොදන අගයෙහි එකතුවත් 15 දිය යුතුයි ඒ වගේම හැම සමචතුරස්‍රයකටම අපි ආදේශ කළ යුත්තේ එකම අගය 15 ලැබෙන්නේ සමචතුරස්‍රයකට අපි කීය බැගින් අගයක් ආදේශ කළ හොද්ද සමචතුරස්‍ර තුනේහි අගය 15ක් වෙන්නේ ඔව් අපි ඒ සඳහා ආදේශ කළ යුතු සුදුසුම අගය වන්නේ 5 එක් සමචතුරස්‍රයක අගය 5 නම් එතන ඇති සමචතුරස්‍ර තුනෙහිම අගය 5 බැගින් වෙනවා එවිට දෙවන පේලිහි වෘත ඇති පැත්ත සහ සමචතුරස්‍ර ඇති පැත්තෙහි එකතුව 15 සහ 15 බැගින් වෙනවා දැන් මේ ගැටලුව ඔබ විසඳුවේ මම තමයි කිව්වේ මලකට 4 ඉලක්කම ආදේශ කරන්න ඕනේ කියලා දැන් ඔබ බලයි 4 ඉලක්කමම අපි ආදේශ කරන්න ඕනිද කියලා නෑ එහෙම 4 ඉලක්කමම ඔබ ආදේශ කළ යුතු වන්නේ නෑ අපිට තව ආදේශ කරන්න පුළුවන් මල් තුනට දාන අපි මෙතෙන්දී බලාපොරොත්තු වෙන්නේ ඔබ මල් තුනට දාන සංඛ්‍යාත්මක වටිනාකම් වල එකතුව ඉදිරියේ යැති වෘත හතරට දාන සංඛ්‍යාත්මක වටිනාකම් වල එකතුවට සමාන කිරීම පමණයි ඒ වගේ සමාන කිරීමකට ගැලපෙන ඕනෑම සංඛ්‍යාත්මක අගයක් ඔබට මේ සඳහා ආදේශ කරන්න පුළුවන් මාත් 4 ඉලක්කම වෙනුවට මා වෙනත් ඉලක්කමක් මේ සඳහා ආදේශ කර පෙන්නන්න මා එක් මලක් 8ක වටිනාකමක් ලෙස ගන්න එවිට මල් 3 සඳහා 8හි වටිනාකම් 3ක් ආදේශ වෙනවා දැන් මල් 3හි එකතුව අගයන්හි එකතුව 24ක් වෙනවා දැන් ඉදිරියේ ඇති වෘත 4 සඳහා අපි අගයක ආදේශ කරන සංඛ්‍යාත්මක වටිනාකම් වල එකතුවත් අනිවාර්යයෙන්ම 24 විය යුතුයි 24 වීමට නම් එකතුව අපි එක් වෘතයක් සඳහා කීය බැගින් ආදේශ කළ යුතුද හොඳින් බලන්න ඔව් අපි එක් වෘතයක් සඳහා 6 ඉලක්කමක් බැගින් ආදේශ කළොත් පමණයි අපිට එකතුව 24 ලබා ගැනීමට පුළුවන් දැන් පළමු පේලියෙහි සමාන කිරීමේ ලකුණේ දෙපස ඇති සංඛ්‍යාත්මක වටිනාකම් වල එකතුව 24 බැගින් වෙනවා දැන් අපි දෙවන පේලියට යමු පළමු පේලියේ වෘතයක් සඳහා අපි ආදේශ කළේ 6 ඉලක්කම නම් දෙවන පේලියේ ඇති වෘතයක් සඳහා අපි ආදේශ කළ යුතු වන්නේ 6 ඉලක්කම දෙවන පේලියේ පළමු කොටසෙහි වෘත 5ක් ඔබට පෙන්වනවා ඇත එවිට වෘත 5 සඳහා අපි 6 අගයන් 5ක් ආදේශ කළ යුතුය දැන් අපේම ආදේශ කළ 6 අගයන් 5 එකතුව 30ක් වෙනවා දැන් අපි ඉදිරියේ තියෙන සමචතුරස්‍ර 3 සඳහා ඉලක්කමක් ආදේශ කරනකොට සැලකිලිමත් වෙන්න ඕනේ ඒ ආදේශ කරන සංඛ්‍යා තුනෙහි එකතුව අනිවාර්යයෙන්ම 30 විය යුතුය මොකද අපි ඉදිරියේ වෘත සඳහා ආදේශ කළ අගයන් වල එකතුව අපිට 30ක් විදිහට ආපු නිසා ඔව් 30 ලැබෙන්නේ සමචතුරස්‍රයකට කීය බැගින් අපි ආදේශ කළොත් ඔව් සමචතුරස්‍රයකට අපි 10 ඉලක්කම බැගින් ආදේශ කළොත් සමචතුරස්‍ර තුනෙහි එකතුව 30ක් ලෙස අපිට ලැබෙනවා. දැන් මම ඔබට මෙතනදී ආදේශ කළ යුතු අගයන් දෙකක් පැහැදිලි කරා. එතකොට මම පෙර කිව්වා වගේ මේ අගයන් දෙකම විතරක් නෙමෙයි අපි ආදේශ කළ යුතු වන්නේ මීට අමතරව ඔබට මලකට 12 ඉලක්කම 16 වගේ ඕනෑම ඉලක්කමක් සුදුසු ගැළපෙන ඕනෑම ඉලක්කමක් භාවිතා කර මෙම දී ඇති ගැටලුව මුලින්ම විසඳා ගැනීමට පුළුවන්. දැන් අපි ගැටලුවේ මුල කොටස විසඳාගෙන අවසන්. දැන් අපි බලමු මෙම ගැටලුව ඇසුරින් අසා ඇති ප්‍රශ්නවලට නිවැරදි පිළිතුරු සපයන්නේ කොහොමද කියලා. පළමු ප්‍රශ්නය. වැඩිම වටිනාකමක් ඇති සංකේතය කුමක්ද? දැන් අපි ඉලක්කම් ආදේශ කරලා තිබෙන නිසා ඔබට පහසුවෙන්ම පිළිතුර හොයාගන්න පුළුවන්. අපි ආදේශ කළ සංඛ්‍යානුව
වැඩිම වටිනාකමක් අපි ආදේශ කළ හැඩතලය තමයි නැතිනම් රූපය තමයි සමචතුරස්‍රය. එතකොට වැඩිම වටිනාකමක් ඇති සංකේතය කුමක්ද පිළිතුර වෙන්නේ සමචතුරස්‍රය. දෙවන ප්‍රශ්නය. අඩුම වටිනාකමක් ඇති සංකේතය කුමක්ද? ඔබට යත් පහසුවෙන්ම පේනවා ඇති අපි ආදේශ කළ අගයන්ගෙන් අඩුම අගයක් අපි ආදේශ කරලා තිබෙන්නේ වෘතයේ සඳහා. එතකොට අඩුම වටිනාකමක් ඇති සංකේතය තමයි දෙවන පිළිතුර වෘතය. තුන්වන ප්‍රශ්නය ඔබට පේනවා ඇති නිවැරදි ප්‍රකාශය තෝරන්න. ඔබට පිළිතුරු තුනක් ලබා දී තිබෙනවා. පළමු පිළිතුරේ තිබෙනවා මල් දෙකයි වෘතයයි සමාන වෙනවා ඉදිරිෙහි තිබෙන සමචතුරස්‍රය වෘතයේ සහ මලට. දෙවන පිළිතුරෙහි ඔබට පෙනෙනවා ඇති සමචතුරස්‍ර දෙකෙහි යක් සමාන වෙනවා ඉදිරිෙහි ඇති මලට සහ වෘත දෙකට. තුන්වන පිළිතුරෙහි ඔබට පෙනෙනවා ඇති හොඳින් බලන්න වෘත දෙකයි සමචතුරස්‍රය සමාන වෙනවා සමචතුරස්‍ර දෙකකට. දැන් අපි අර ආදේශ කළ අගයන් මෙම පිළිතුරු සඳහා ආදේශ කරගන්න ඕන. විභාගයේදී ඔබ පිළිතුරු සඳහා සංඛ්‍යා ආදේශ කළ යුතු වන්නේ නැහැ. ඔබ ඉහලින් ආදේශ කළ සංඛ්‍යා පිළිතුරු සඳහා මනෝමෙන් ඔබට ආදේශ කළ හැකි නම් ඔබට කාලය ඉතිර කර ගැනීමට පුළුවන්. මෙතනදී මා පිළිතුරු සඳහාත් එම සංඛ්‍යාත්මක වටිනාකම් ආදේශ කර තිබෙනවා. ඔබට පළවෙනි පිළිතුරේ පෙනෙනවා ඇති මුලින්ම 4 ඉලක්කම් දෙකක් සහ 3 ඉලක්කමක් තිබෙනවා. ඒ තුනේ එකතුව 11ක් වෙනවා. ඊට ඉදිරියේ දීලා තිබෙන්නේ 5යි 3යි 4. එහි එකතුව ඔබට පෙනෙනවා ඇති 12ක් වෙනවා. එවිට පළවෙනි පිළිතුරෙහි දෙපස සමාන වෙන්නේ නැහැ. අපි යනවා දෙවන පිළිතුරට. දෙවන පිළිතුරෙහි මුලින්ම දැක්වෙන්නේ 5 යගයන් දෙකක්. එම අගයන් දෙකෙහි එකතුව 10ක් වෙනවා. ඊට ඉදිරියේ තිබෙනවා අගයන් 3ක් 4යි 3යි 3යි. එහි එකතුව 10. එතකොට දෙවන පිළිතුරෙහි දෙපස 10 10 බැගින් සමාන වෙලා තිබෙනවා. එතකොට නිවැරදි පිළිතුර වෙන්නේ දෙවන පිළිතුර. අපි තුන්වෙනි පිළිතුරත් බලමු. තුන්වෙනි පිළිතුරේ මුලින් දැක්වෙනවා 3යි 3යි 5යි. 3යි 3යි 5යි එකතු කළ විට අගය 11ක් වෙනවා. ඊට ඉදිරියෙන් තිබෙනවා 5යි 5යි. 5යි 5යි එකතු කළ විට අගය 10ක් වෙනවා. එවිට මේ ප්‍රශ්නයේ නිවැරදි පිළිතුර වන්නේ දෙපස සමාන වී ඇත්තේ දෙවන පිළිතුරේ පමණයි. හරි. මා ඔබට තව දෙවන ගැටලුව ඉදිරිපත් කරනවා. එයත් අර විදිහම සංඛ්‍යාත්මක වටිනාකම ඔබට ලබා දී නොමැති ගැටලුව. ප්‍රශ්නයේ සඳහා හෝ පිළිතුරු සඳහා සංඛ්‍යාත්මක වටිනාකමක් ලබා දී නැහැ. ඔබට මුලින්ම පේනවා ඇති උඩින්ම තිබෙන කොටුවේහි අඩු වැඩි යනුවෙන් වචන දෙකක් තිබෙනවා සහ ඊතලයක් තිබෙනවා. ඊතලෙහි හිස ඇති පැත්ත වැඩි ලෙසත් ඊතලෙහි අනෙක් පස අඩු ලෙසත් ඔබට පෙන්වලා දීලා තිබෙනවා. ඊට පහලින් තිබෙන කොටු තුනේ ඊතලයේ ආදේශ කරලා තිබෙනවා කොටු තුනටම. එවිට අපි බලන්න ඕනේ හැම වෙලාවෙම ඊතලයේ හිස තිබෙන පැත්ත වැඩි අගයක් ගන්න ඕනේ. අනික් පස අපි ඒ දාන අගයට වඩා අඩු අගයක් තිය යුතුයි. ගැටලුව මෙහෙමම තිබෙද්දී අපි පිළිතුරු සපයන්න යනවා නම් අපිට ටිකක් මේක අමාරුයි. අපි හිතින් හිතන්න අඹ වලට වඩා පේර වැඩි, පේර වලට වඩා ඇපල් වැඩි, දොඩම්බ වලට වඩා අඹ වැඩි කිව්වහම අපිට ඉක්මනින්ම මේට සඳහා පිළිතුර සොයා ගැනීම ටිකක් අපහසුයි. මෙහිදීත් අපි පළමු ගැටලුව විසඳු ආකාරයටම සංඛ්‍යාත්මක වටිනාකමක් ආදේශ කරලා මේක පහසුවෙන් විසඳ ගන්න බලමු. මා මේදී මුලින්ම දැක්වෙන්නේ අඹ කියලා. මා අඹ සඳහා ඉලක්කමක් ආදේශ කරනවා 12ක්. මේක ඔබට 12 වෙන්න පුළුවන්, 15 වෙන්න පුළුවන්, 10 වෙන්න පුළුවන්, 20 වෙන්න පුළුවන්. ඔබට කැමති ඉලක්කමක් මේ සඳහා ආදේශ කරගන්න පුළුවන්. මම පුතේ මුලින්ම අඹ ගෙඩිය සඳහා 12 ඉලක්කම ආදේශ කර තිබෙනවා. මේ සඳහා ඔබට කැමති ඕනෑම සුදුසු ඉලක්කමක් භාවිත කරන්න පුළුවන්. පළමු කොටුවේ තිබෙන අඹ ගෙඩිය මම 12 ඉලක්කම ආදේශ කරා නම් දෙවන කොටුවේ ඇති අඹ ප්‍රමාණයට මම ආදේශ කළ යුතු වෙන්නේ ඒ 12 අගෙම පමණයි.
දැන් අපිට පෙනෙනවා ඇති පළමු කොටුවේහි ඊතලෙහි හිස හැරී තිබෙන්නේ පෙර කියන වචනයේ දෙසට එවිට අපි අඹ සඳහා ආදේශ කළ ඉලක්කමට වැඩි අගයක් පෙර සඳහා ආදේශ කළ යුතුයි මොකද ඔබට මුලින්ම කියලා තිබුණා ඊතලෙහි හිස තිබෙන පැත්ත අනෙක් පසට වඩා අගේ වැඩි කියලා ඔබට දැන් දෙවන කොටුවේ පෙනෙනවා ඇති ඊතලෙහි හිස තිබෙන්නේ අඹ කියන පැත්තට දොඩම් කියන පැත්තට තිබෙන්නේ ඊතලෙහි අනෙක් පැත්ත ඒකේ තේරුම මම කිව්වා අඹ ප්‍රමාණය වැඩි වෙන්න උනේ දොඩම් වලට වඩා එහෙනම් අපි ආදේශ කරේ අඹ සඳහා 12 යගේ නම් දොඩම් සඳහා ආදේශ කළ යුත්තේ අපි 12ට වඩා අඩු අගය 12ට වඩා අඩු අගයක් මම 10 දාලා තියෙනවා මෙතන ඒක ඔබ අඹ වලට 12 ආදේශ කරා නම් ඔබ අඩු වගේ විදිහට 10ම දාන්න ඕනේ ඔබට 10 8 6 වගේ ඕනෑම අඩු ඉලක්කමක් භාවිතා කරන්න පුළුවන් දැන් දෙවන කොටුව හරි අඹ ගෙඩි 12ක් තියෙනවා දොඩම් 10ක් තිබෙනවා පළමු කොටුවේ කියනවා අඹ ප්‍රමාණයට වඩා පෙර ප්‍රමාණය වැඩි කියලා ඊතලයේ හිස තිබෙන්නේ පෙර කියන දෙසට අපි අඹ සඳහා ආදේශ කළේ 12 අගේ නම් පෙර සඳහා අපි ආදේශ කරන්න ඕන් ඊට වඩා වැඩි අගය මම මෙතනදී ආදේශ කරලා තියෙනවා පෙර සඳහා 16ක් ලෙස ඒක අනිවාර්යෙන් 16 විය යුතු නෑ ඔබ දැන් මේ 12 නම් අඹ සඳහා 12ට වැඩි ඕනෑම අගයක් ඔබට පෙර සඳහා භාවිතා කරන්න පුළුවන් දැන් පළමු කොටුවේ පෙර සඳහාම ආදේශ කරේ 16 නම් තුන්වන කොටුවේ පෙර සඳහාත්ම ආදේශ කළ යුතු වන්නේ 16 යගේ දැන් පළමු කොටු දෙක අපි විසඳගෙන අවසන් දැන් තුන්වන කොටුව දෙස හොඳින් බලන්න හව් ඒකේ කියනවා පේරවලට වඩා ඇපල් ප්‍රමාණය වැඩි කියලා. මොකද ඊතලයේ හිස තිබෙන්නේ ඇපල් දෙසට. අපි පේර සඳහා ආදේශ කළේ 16 නම් අපි ඇපල් සඳහා ආදේශ කරන්න ඕනේ 16ට වඩා වැඩි ඕනෑම අගය. මම මේකදී පාවිච්චි කරලා තියෙනවා 20යි අගය. දැන් මා ගණිත ගැටලුව විසඳගෙන අවසන්. දැන් අපට පුළුවන් මේ ඇසුරින් අසන ඕනෑම ප්‍රශ්නයකට ඉතාමත් පහසුවෙන් පිළිතුරු ලියන්න අපිට පුළුවන්. මා අර පළමු ගානේ වගේ මේ ගානේ දැන් ඔබ හිතයි 12 ඉලක්කම ආදේශ කළොත් අඹ සඳහා 12මයි දාන්න ඕනේ. නෑ. මා තවත් විදිහකට ඔබ මේක පෙන්වනවා. මා අඹ සඳහා ආදේශ කරලා තියෙනවා 20 යක්. නමුත් අර විදිහමයි. අඹ සඳහා මං ආදේශ කළේ 20 යක්. එතකොට දෙවන කොටුවේ අඹ ප්‍රමාණය වැඩි දොඩම් ප්‍රමාණය අඩු. ඒතර අඹ සඳහා ආදේශ කළේ 20 අගේ නම් දොඩන් සඳහා මා භාවිතා කළ යුත්තේ ඊට වඩා අඩු වර්ගය. හරි. ඊළඟට පළමු කොටුවේ අඹ වලට වඩා පෙර ප්‍රමාණය වැඩි විය යුතුය. මොකද ඊතලයේ හිස තිබෙන්නේ පෙර දෙසට. මා අඹ සඳහා ආදේශ කළේ 20යි යගේ නම් පෙර සඳහා මා ආදේශ කළ යුත්තේ 20ට වඩා වැඩි යගේ. මා මෙහිදී ඒ සඳහා භාවිතා කර තිබෙනවා 30. පළමු කොටුවේ පෙර සඳහා මා 30 ආදේශ කළේ නම් තුන්වන කොටුවේ පෙර සඳහාත් ආදේශ කළ යුතු වන්නේ 30 යගේ. දැන් ඉතිරි වැත්තේ තුන්වන කොටුව පමණ. ඔබට තුන්වන කොටුව දිහා බලනකොට පෙනෙනවා ඇති එතන තිබෙන පෙර ප්‍රමාණයට වඩා ඇපල් ප්‍රමාණය වැඩි විය යුතුයි. මොකද ඊතලයේ හිස තිබෙන්නේ ඇපල් දෙසට. එසේනම් අපි පෙර සඳහා ආදේශ කළෙහි 30යි අගේ නම් අපි ඇපල් සඳහා ආදේශ කළ යුතු වන්නේ 30ට වඩා වැඩි යගේ. මෙහිදී මා ඇපල් සඳහා භාවිතා කරා 40. ඔබට පුළුවන් 30ට වැඩි ඕනෑම ඉලක්කමක් මේ සඳහා භාවිතා කරන්න පුළුවන්. එතකොට මම මෙතන සංඛ්‍යා ආදේශ කරන ක්‍රම දෙකක් කියලා දුන්නා. ඔබ එහෙම දෙකක් කළ යුතු වන්නේ නැහැ. මොකක් හරි එක ක්‍රමයකට ඔබ සංඛ්‍යා ආදේශ කරගත්තාම ඇති. දැන් අපිට මේ ඇසුරින් අසන ඕනෑම ප්‍රශ්නයකට ඉතාමත් පහසෙන් පිළිතුරු ලියන්න පුළුවන්. මේකේ පළමු ප්‍රශ්නේ විදිහට අහනවා ඔබෙන් වැඩිපුර ඇත්තේ මොනවාද? වැඩිපුර ඇත්තේ මොනවාද? අපි අර ආදේශ කරපු එක් සංඛ්‍යා රටාවක් දිහා ඔබට බලපුවාම පේනවා ඇති අපි බලමු අපි මුලින්ම ආදේශ කර රතු පැහැති ඉලක්කම් වලින් වැඩිපුරම තියෙන්නේ මොනවද? ඔව් ඇපල්. මෙතන වැඩිපුරම තිබෙන්නේ ඇපල්. අඹ තියෙන්නේ 12යි, පෙර තියෙන්නේ 16යි, ඇපල් 20ක් තිබෙනවා. අපි බලමු දෙවන ප්‍රශ්නේ. මෙහි ඇති ඇපල් ගෙඩි ගණන 80ක් නම් තිබිය හැකි අඹ ගෙඩි ගණන කීයද? මෙහි ඇති ඇපල් ගෙඩි ගණන 80ක් නම් තිබිය හැකි අඹ ගෙඩි ගණන කීයද? අපිට ඇපල් ගෙඩි ප්‍රමාණයක් දීලා තියෙනවා. දැන් අපි දන්නවා අපි ගාන විසඳගත්තා උඩ
संख्य आदेश करला इतकोट अभी देखा अभी पेन नवा मिथन वेडिपुरमती ऐपल इतकोट ऐपल प्रमाण असूवाक्नम इतन तिबिन अंब सह दुडम प्रमाण अनिवार्यन्म ईट वडा अडुवगया इतर ऐपल गेडिगान असूवाक्नम असूवट वडा अडुवगयान्तीन पिलितुरु मिथन तीयने एकाय ए तमाय पलमु पिलितुरु हेत्तेर අපිට 80 ගන්න බෑ අපි 80 ගත්තොත් ඇපල් ගෙඩි ප්‍රමාණය සහ අඹ ගෙඩි ප්‍රමාණය සමාන වෙනවා අපිට එහෙම උනේ නැහැ අපිට 90 ගන්න බෑ 90 ගත්තොත් ඇපල් ගෙඩි ප්‍රමාණයට වඩා අඹ ගෙඩි ප්‍රමාණය වැඩි වෙනවා ඒ නිසා මෙහි තිබිය හැකි අඹ ගෙඩි ප්‍රමාණය වෙන්නේ 70 80ට වඩා අඩුවයි හරි එහෙනම් අපිට දැන් පෙනෙනවා ඇති දෙවන ප්‍රශ්නේ පිළිතුර වෙන්නේ 70 පළමු පිළිතුර මම දැන් තවත් ගැටලුවක් ඔබට ඉදිරිපත් කරලා තිබෙනවා හොඳින් බලන්න මේක දිහා මේකේ මුලින්ම දැක්කෙන රූපයේ දෙපස බර සමානය ඒ අනුව අනෙක් රූපයේ බර අඩු පැත්තට දැමිය යුතු බෝල ගණන කීයද රූප දෙකක් තිබෙනවා පළවෙනි රූපය අපිට කියනවා එක තරාදියක් වගේ රූප දෙකක් පළවෙනි රූප දෙපැත්තේ බර සමානයි ඒ හින්දා තමයි එක පැත්තකටවත් එක බර වැඩියක් හෝ අඩුවක් අපිට පෙනෙන්නේ නැත්තේ ඉතින් අපෙන් අහනවා ඊට ඉදිරියෙන් තියෙන තරාදියේ එක පැත්තක තිබෙනවා චතුරස්‍ර හතරක් අනෙක් පැත්ත හිස් ඒ තරාදිය සමාන කරන්න නම් බර සමාන කරන්න නම් ඒ බර අඩු පැත්තේට දාන්න ඕන බෝල ගාන කීයද කියලා. මෙතනදිත් අපි කරන්නේ අපිට පිළිතුරු වලවත් ගැටළු වේවත් අපිට සංඛ්‍යාත්මක වටිනාකමක් දීලා නැහැ. එතකොට අපි මෙතෙන්දි සංඛ්‍යාත්මක වටිනාකම් ආදේශ කරන්න ඕනේ. හැබැයි අපි බොහොම සැලකිලිමත් වෙන්න ඕනේ. අපි පළවෙනි ගැටළුව විසඳුවා වගේ දෙපැත්තට සංඛ්‍යා ආදේශ කරනකොට එක වර්ගයේ හැඩතල වලට භාවිතා කරන්න පුළුවන් එකම අගයක් පමණ එකම වර්ගයේ හැඩතල වලට විවිධ අගයන් භාවිතා කරන්න බෑ මෙවැනි ගැටලුවකදී ඔබ බලන්න පළමු රූපයේ දෙපැත්තෙම සමානව තියෙන්නේ මොනවද කියලා ඉස්සල්ලාම ඔව් දෙපැත්තේ සමානව තියෙන්නේ ත්‍රිකෝණ පළමු පැත්තේ ත්‍රිකෝණයක් තියෙනවා උතරාදී අනෙක් පසත් ත්‍රිකෝණයක් තිබෙනවා ඒ වගේ වෙලාවක ඔබට කැමැති ලක්කමක් ඒකට ආදේශ කරන්න පුළුවන් මොකද ඒකේ බර සමාන කළ යුතු දෙයක් නෑ දෙපැත්තරම දාන අගේ කොහොමත් දෙපස බර සමාන වෙනවා මම මෙතනදී ත්‍රිකෝණය සඳහා ආදේශ කරනවා හයක් ලෙස. ඔබට පුළුවන් පහ, හතර වගේ ඉලක්කමක් ඔබට භාවිතා කරන්න පුළුවන්. දැන් තරාදිය දෙපස අපි අනිත් හැඩතල අමතක කරොත් හය බැගින් සමානයි. දැන් තරාදියේ පළමු පැත්තේ චතුරස්‍ර දෙකක් තිබෙනවා. අනෙක් පස වෘත්ත තුනක් තිබෙනවා. අපි දැන් සැලකිලිමත් වෙන්න ඕනේ චතුරස්‍ර දෙකට ආදේශ කරන අගයන් දෙකෙහි එකතු අනෙක් පස ඇති වෘත්ත තුනට ආදේශ කරන අගයන් වල එකතුවට සමාන වෙන්න ඕන. එතකොට චතුරස්‍ර දෙකට අපිට මෙතන 2 2 කියලා දාන්න බෑ. මොකද 2 2 4යි. එතකොට අපිට වෘත්ත තුනට 4 ඉලක්කම සමානව බෙදලා යන විදිහට අපිට ආදේශ කරගන්න බැරි වෙනවා. මෙතෙන්දී අපි දාන්න ඕනේ මොන වගේ ඉලක්කමක්ද? ඔව්. මෙතන අපිට ආදේශ කරන්න පුළුවන් 3 ඉලක්කම් දෙකක් අපිට භාවිතා කරන්න පුළුවන්. 3යි 3යි හයක් වෙනවා එකතුව. දැන් තරාදියේ පළමු පැත්තේට අපි ඉලක්කම් ආදේශ කරලා ඉවර. දැන් පළමු පැත්තේ බරේ එකතුව වෙනවා 12. දැන් තරාදියේ දෙපස බර සමානයි කියලා අපිට ගානේ කියලා තියෙනවා. ඒතර තරාදී අනිත් පැත්තේ බර අනිවාර්යෙන් 12ක් විය යුතුයි. අනික් පස තිබෙන්නේ දැනට 6ක් පමණයි. 12 වෙන්න තව අඩුයි 6. ඒ 6 අපි වෘත්ත තුනට දාන්න ඕනේ කීය ගානේ. ඔව්. අපි එක් වෘතයකට දෙකක් බැගින් ආදේශ කළොත් අපිට අනෙක් පසත් එකතුව 12ක් වෙන විදිහට හදා ගන්න පුළුවන්. දැන් පළවෙනි තරාදිය ඔබට පැහැදිලිව පෙනෙනවා ඇති. තරාදියේ දෙපස 12 12 බැගින් බර සමාන වෙලා. දැන් තමයි අපි ඊට ඉදිරියෙන් ඇති තරාදිය දිහා බලන්නේ. දැන් අපි පළමු තරාදියට ආදේශ කළ සංඛ්‍යාමයි ඊට ඉදිරියෙන් නැති තරාදියටත් ආදේශ කළා. ඊට ඉදිරියෙන් නැති තරාදිය ඔබට පේනවා ඇති චතුරස්‍ර හතරක් තිබෙනවා. අපි පළමු තරාදියේ චතුරස්‍රයක් සඳහා ආදේශ කළේ
तुने ही आद एहनाम अपी इटे इदरियें तीन तरा दिये एक चतुराष्ट्रयक संधा बाविता कल युत्ते तुने ही आगे एविट तुने ही आगे यान हतरा कपी आदेश करांडोने इतना चतुराष्ट्र हतरा तिबिनवा दें ए तरा दिये ए चतुराष्ट्र तिबिने पैत्ते वेना किसी में हेड ताले याकने एतकोट ए पैत्ते संपूर्ण बारे वेन्ने दोलहाय दें वे तरा दिया भी समबार करांडोना मुकाद्दे करांडोने ओ अनेक पैत्ते बारे दोलहा वेन्दो එතකොටත් අපි සැලකිලිමත් වෙන්න ඕනේ ප්‍රශ්නේ පැහැදිලිව කියනවා බර අඩු පැත්තට දැමිය යුතු බෝල ගාන තමයි අහන්නේ එතකොට අපි බර අඩු පැත්තට දාන්න ඕනේ එකතුව 12 එන ප්‍රමාණයේ බෝල ගන්නවා බරෙහි එකතුව 12 වෙන්නේ දෙක බැගින් බෝල කීයක් දැම්මහම ඔව් දෙක ගානේ බෝල 6ක් දැම්මොත් තමයි තරාදියේ අනෙක් පැත්තේ බර 12ක් වෙන්නේ එවිට දෙවන තරා දියත් දෙපස 12 12 ලෙස සමාන වෙනවා. දැන් අපි පිළිතුර හොයාගමු. හැබැයි අපිට තියෙන්නේ බෝල ගාන අඳින්න කියලා නෙමෙයි. අපිට තියෙන්නේ දමියුත බෝල ගාන කීයද කියලා. අපිට පාතින් පැහැදිලිව පිළිතුර තුනක් දීලා තියෙනවා. මේ බෝල ඇඳගත්තේ අපි ගාන විසඳා ගැනීමේ පහසුව සඳහා. ඔතන බෝල ඇඳලා තියෙන එක වැරදි. අපි බෝල ඇඳගත්තර පස්සේ ඒ සඳහා ගැළපෙන පිළිතුර අපි යටින් තෝරගන්නවා. අපිට ආවේ පිළිතුර විදිහට බෝල 6ක් දැක්වෙන්නේ දෙවන පිළිතුරේ මේ සඳහා ගැලපෙන නිවැරදි සුදුසුම පිළිතුර දෙක මම ඔබට තවත් ගණිත ගැටලුවක් ඉදිරිපත් කරලා තිබෙනවා මේකත් අර මුලින් ඉදිරිපත් කළ ගණිත ගැටලු තුන වගේමයි සංඛ්‍යා අපිට ලබා දීලා නැහැ ඔබට ප්‍රශ්නේ කියනවා වාර විභාගයකදී කමල්ට වඩා සුනිල් ලකුණු ලබාගෙන තිබුණේ අපිට ලකුණු ගාණක් දීලා නැහැ. හැබැයි කියනවා කමල්ට වඩා සුනිල් ලකුණු ලබා ගත්තා කියලා. දෙවෙනි පේළියේ කියනවා අදිත් රුවන්ට වඩා අඩු ලකුණු ලබාගෙන තිබුණි. අජිත් ඇරන් තියෙන්නේ රුවන්ට වඩා අඩු ලකුණක්ලු. තුන්වෙනි පේළියේ අපිට කියනවා සුනිල්ට වඩා අජිත් ලකුණු ලබාගෙන තිබුණි. සුනිල්ට වඩා අජිත් ලකුණු ලබාගෙන තිබුණා කියලා. उत्तर मेकेद मे वाक्य तुन दिहा बलागन अभी उत्तरे होन्न कियोत् अभी पोडाको पेटलिन्न पुलवा वरदीन्न पुलवा मेतेन्दी अभी करंडोन सुदुसुम देतमा अभी वडाद्निवेरति पिलितुर होगन्न पुलवा अरविधिहट मे लकुणु वेनुवट अभी लकुणक् आदेश करगन्नवा उदाहरण्यक् विदर मम हितना कमल गत्ते लकुणु 50क् ओबट हितन्न पुलवा वेना गया හතලියක් වෙන්න පුළුවන් 50ක් 60ක් 70ක් 80ක් වගේ අගයක් ඔබට ආදේශ කරගන්න පුළුවන්. හැබැයි පළවෙනි පේළිය ඊළඟට කියනවා කමල්ට වඩා සුනිල් ලකුණු ලබාගෙන තිබුණි. අපි පළමු ඉලක්කම ආදේශ කරාට පස්සේ එතනින් එහාට ඉලක්කම් ආදේශ කරනකොට ඉතාලම සැලකිලිමත් වෙන්න ඕනේ. පළමු ඉලක්කම විතරයි අපිට ඍසිසේ ඉලක්කමක් පාවිච්චි කරන්න පුළුවන්. කමල්ට වඩා සුනිල් ලකුණු ලබාගෙන තිබුණු කියන නිසා අපි අනිවාර්යෙන් සුනිල්ට දාන්න ඕනේ කමල්ට ආදේශ කළාට වඩා වැඩි අගය. කමල්ට මම හිතුවා කමල් ලබාගත් ලකුණු ගාන 50යි කියලා. එහෙනම් සුනිල් ඊට වඩා ගන්න එපා. ඒතර මම හිතනවා සුනිල් ගත්තා කියලා ලකුණු 80ක්. දැන් ඔය පළවෙනි පේළියේ ඉන්න සුනිල්ම තමයි අර තුන්වෙනි පේළියේ කියන සුනිලු. එතන ඉන්නේ වෙන සුනිල් කෙනෙක් එහෙම නෙමෙයි. එතකොට පළවෙනි පේළියේ සුනිල්ට අපි දැම්මේ ලකුණු 80ක් නම් ඒ තුන්වෙනි පේළියේ තින්න ඒ සුනිල්ම නිසා අපි එතෙන්වත් දාන්න ඕනේ ලකුණු 80. හරි. දැන් තුන්වෙනි පේළිය අපි ඉතුරු ටික කියමු. සුනිල්ට වඩා අජිත් ලකුණු ලබාගෙන තිබුණි. සුනිල්ට වඩා අජිත් ලකුණු ගත්තලු. ඒ කියන්නේ සුනිල්ට වඩා වැඩි ලකුණක් තමයි අජිත් අරන් තියෙන්නේ. ඒතර අපි දාන්න ඕනේ සුනිල්ට මම ලකුණු 80ක් දාපු නිසා මම අජිත්ට දාන්න ඕනේ අනිවාර්යයෙන්ම ඊට වඩා වැඩි ලකුණක්. තර මම හිතනවා 80ට වඩා වැඩි ලකුණක් වෙන්නත් ඕනේ. තර මම හිතනවා අදිත් ගත්තා කියලා ලකුණු 90ක්. දැන් ඔය අදිත්ම තමයි අර ඊට උඩින් දෙවෙනි පේළියේ ඉන්නේ. දෙවෙනි පේළියේ ඉන්නේ. තර තුන්වෙනි පේළියේ ඉන්න අදිත්ම තමයි දෙවෙනි පේළියේ ඉන්නේ නම් අපි තුන්වෙනි පේළියේ ඉන්න අදිත්ට දැම්මේ ලකුණු 90 නම් අපි දෙවෙනි පේළියේ ඉන්න අදිත්ටත් දාන්නේ ලකුණු 90. දැන් දෙවෙනි පේළියේ ඊළඟට කියනවා
අජිත් රුවන්ට වඩා අඩු ලකුණු ලබාගෙන තිබුණි. අජිත් රුවන්ට වඩා අඩු ලකුණු ලබාගෙන තිබුණි. දැන් මෙතෙක් වෙලා අපි දාගෙන ආවේ එන්න එන්න ලකුණු ප්‍රමාණය වැඩි වුණා. දැන් ඔහම දාගෙන ගිහිල්ලා අපි ඉක්මනට දානවා රුවන්ට 100 කියලා. හැබැයි එතන කියන්නේ අජිත්ට වඩා රුවන් වැඩි කියලා නෙමෙයි. හොඳට බලන්න. අජිත් රුවන්ට වඩා අඩුවෙන් අරන් තියෙනවා. ඒකේ අනිත් පැත්ත තමයි අපි තේරුම් ගන්න ඕනේ. එහෙනම් රුවන් ගත්තා අජිත්ට වඩා වැඩි ලකුණක්. රුවන් ගත්තා අජිත්ට වඩා වැඩි ලකුණක්. එතකොට මම හිතනවා රුවන් ගත්තා කියලා ලකුණු 100ක්. දැන් මම මේ තුන්දෙනාටම ලකුණු දුන්නා. දැන් මට ඉතාමත් පහසුවෙන් පිළිතුරු හොයාගන්න පුළුවන්. හැබැයි මම මෙතනදී අර ඉස්සලා ගණන් වල වගේ මම තව ක්‍රමයකට ඔබට සංඛ්‍යා ආදේශ කරලා පෙන්නන්නම්. නැත්නම් ඔබ හිතයි මේ සංඛ්‍යාවමයි ආදේශ කළ යුත්තේ කියලා. මම දැන් හිතනවා ඔබ රතු පැහැති ලක්කන් දැන් අමතක කරන්න අපි දැන් ආපහු කළු පාටින් ලකුණු දීගෙන යනවා. මම දැන් හිතනවා කමල් ගත්තේ ලකුණු 10යි කියලා. ඒතර සුනිල් ඊට වඩා ලකුණු ගත්ත නිසා මම 10ට වඩා වැඩි අගයක් සුනිල්ට දානවා. මම හිතනවා සුනිල් ගත්තා කියලා ලකුණු 15. ඒතර ඉස්සලා කිව්වා වගේ පළවෙනි පේලිය ඉන්න සුනිල් තමයි තුන්වෙනි පේලියෙත් ඉන්නේ. එහෙනම් තුන්වෙනි පේලියේ ඉන්න සුනිල්ගේ නම ළඟටත් මම දානවා ලකුණු 15. එතකොට සුනිල්ට වඩා අජිත් ලකුණු ගත්තා. එහෙනම් 15ට වඩා වැඩි ලකුණක් මම අජිත්ට දානවා ලකුණු 20යි කියලා. තුන්වෙනි පේලියේ ඉන්න අජිත්ම තමයි දෙවෙනි පේලියේ ඉන්නේ. එතන ඉන්න අජිත්ටත් මම දානවා ලකුණු 20. දැන් අජිත් රුවන්ට වඩා අඩු ලකුණක් ගත්තා. ඒකේ තේරුම තමයි රුවන් ගත්තා අජිත්ට වඩා වැඩි ලකුණක්. ඒතර අජිත්ට ලකුණු 20ක් දුන්න නිසා මම රුවන්ට දෙනවා 20ට වඩා වැඩි ලකුණක්. මම හිතනවා 25යි කියලා. මේ මම තව ඉලක්කමක් ආදේශ කරා. ඔබට මේ වගේ ගැළපෙන සුදුසු ඕනම ඉලක්කමකින් ගාන විසඳන්න ආරම්භ කරන්න පුළුවන්. දැන් මේ අපි සංඛ්‍යා ආදේශ කරගත්තට පස්සේ මේ ප්‍රශ්نين අහන පහතින් අහන ප්‍රශ්නවලට අපිට නිවැරදි පිළිතුර හොයාගන්න එක හරිම පහසුයි. පළවෙනි ප්‍රශ්نين අහනවා වැඩිම ලකුණු ලබාගත් ළමයා කවුද? වැඩිම ලකුණ. ලකුණු ගොඩක් ගත්ත කෙනා. අපි ආදේශ කරපු සංඛ්‍යා දිහා බලනකොට අපිට පැහැදිලිව පේනවා මෙතන ලකුණු ගොඩක් කරන් තියෙන්නේ කවුද? රුවන්. රුවන්. රුවන් තමයි මෙතනින් වැඩිම ලකුණු ප්‍රමාණයක් කරන් තියෙන්නේ. ඊළඟට දෙවන ප්‍රශ්نين අහනවා ළමුන් ලබාගත් ලකුණු අනුව ආරෝහණ පටිපාටියට නම් ඇතුළත් පිළිතුර තෝරන්න. එතනදී ප්‍රශ්නේ පොඩ්ඩක් තව අමාරු කරලා තියෙනවා. දැන් අපි ලකුණු ලබාගත් ළමයින් ලබාගත් ලකුණු ප්‍රමාණය අපි දන්නවා. දැන් මෙතන කියනවා ඒ ලබාගත් ලකුණු අනුව ළමයිගේ නම් ටික ආරෝහණ පටිපාටියට තියෙන පිළිතුර තෝරන්න කියලා. මොකක්ද ආරෝහණ කියන්නේ? ඔව්. ගණිතයේදී ඔබ දන්නවා ආරෝහණ කියනක ඔබ ඉගෙනගෙන තියෙනවා. ආරෝහණ කියන්නේ කුඩා සංඛ්‍යාවේ සිට විශාල සංඛ්‍යාව තෙක් සංඛ්‍යා පටිපාටියට ලියනවට තමයි ආරෝහණ කියන්නේ. කියන්නේ මෙතනදී නම් අඩුම ලකුණක් ගත්ත කෙනාගේ ලකුණේ ඉඳලා නම් ටික පිළිවෙලින් වැඩිම ලකුණක් ලබා ගත්ත කෙනා දක්වා නම් ටික ලියලා තියෙන පිළිතුර තමයි මෙතනින් අපිට තෝරන්න කියලා කියන්නේ. එතකොට අපිට පළවෙනි පිළිතුරේ පැහැදිලිව පේනවා කමල්ගේ ලකුණු 50ක් අපි ආදේශ කරා. සුනිල් ඊට වඩා වැඩි ලකුණක් 80යි. අජිත් ඊට වඩා වැඩි ලකුණක් 90යි. රුවන් ඊට වඩා වැඩි ලකුණක් 100යි. එතකොට ආරෝහණ පිළිවෙලට ළමුන් ලබාගත් ලකුණු අනුව ආරෝහණ පිළිවෙලට පිළිතුර දැක්වෙන්නේ පළවෙනි පිළිතුර. අපි දෙවෙනි තුන්වෙනි පිළිතුරු බැලුවත් ඒ වගේ මේ පිළිවෙලට නෙමෙයි නම් තියෙන්නේ. දැන් පළවෙනි පිළිතුර විදියට අපිට තෝරගත්තොත් අපි දීලා තියෙන පිළිතුරු තුනෙන් දැන් අපි පළවෙනි එකම අපිට උත්තරේ විදියට එනවා. අපි දැන් එහෙම වුණාම ආයේ දෙවෙනි තුන්වෙනි එකට සංඛ්‍යා ආදේශ කර කර ඉන්න ඕන වෙන්නේ නැහැ. මොකද ඒක අපරාධේ නිකන් කාලේ අපත යනවා. පළවෙනි පිළිතුර නිවැරදි පිළිතුර විදියට ඔබට පැහැදිලිවම ආව නම් ඒ පළවෙනි පිළිතුරයටෙන් අපි ඉරක් අඳිනවා. ආයේ දෙවෙනි තුන්වෙනි පිළිතුරු දිහා බලන්න අනවශ්‍ය විදියට කාලේ වැය කරන්න ඕනේ නැහැ. පළවෙනි පිළිතුර නිවැරදි පිළිතුරු විදියට ආවේ නැතිනම් තමයි අපි දෙවෙනි පිළිතුර බලන්න ඕනේ. දෙවෙනි පිළිතුරත් ආවේ නැතිනම් තමයි අපි තුන්වෙනි පිළිතුරට යන්න ඕනේ. හරි. එතකොට මේ ගානේ අපි මේ ගානත් අපිට සංඛ්‍යාත්මක වටිනාකම් ලබා නොදී දුන්න ගැටලුවක්. අපි සංඛ්‍යාත්මක වටිනාකම් ආදේශ කරලා මේ ගාන
බොහොම පහසුවෙන් විසඳගත්තා. අපි යනවා පස්වෙනි ගැටලුවට. මේ ගැටලුවත් පුතේ හැදලා තියෙන්නේ අපි කලින් පැහැදිලි කරා වගේ අපි කලින් ගණන් හතරක් හැදුවා සංඛ්‍යා ආදේශ කරලා ඒ වගේම ඔබට ඉදිරිපත් කරලා තිබෙන්නේ ගණිත ගැටලුවක් හැබැයි කිසිඳු සංඛ්‍යාත්මක අගයක් මේ සඳහා භාවිතා කරලා නැහැ. මෙතන අපිට කියනවා අරුණ පාලිතර වඩා උසය. අරුණගේ උස දීලත් නැහැ, පාලිතගේ උස දීලත් නැහැ. හැබැයි කියනවා අරුණ පාලිතට වඩා උසයි. ඊළඟට කියනවා චමරි අරුණට වඩා මිටිය. චමරි අරුණට වඩා මිටිය. චමරි අරුණට වඩා මිටිය කියන්නේ කොට වෙන්න ඕන. ඊළඟට කියනවා මේ අණුව නිවැරදි ප්‍රකාශය වන්නේ. දැන් මෙතන තුන් දෙනෙක් ඉන්නවා. අරුණ ඉන්නවා, පාලිත ඉන්නවා, චමරි ඉන්නවා. තුන් දෙනාගෙන් කිසිම කෙනෙකුගේ උසක් අපිට දීලා නැහැ. පිළිතුරු වලත් අපිට පළවෙනි පිළිතුරේ කියනවා පාලිතට පාලිත චමරිට වඩා උසය. දෙවන පිළිතුරේ කියනවා පාලිත හා චමරි දෙදෙනාගෙන් වඩාත් උස කවුදයි කීමට අපහසුය. තුන්වන පිළිතුරේ කියනවා පාලිත හා චමරි එක සමාන උසය. මෙතනදිත් අපිට කිසිම කෙනෙක්ගේ උස නිශ්චිතව දීලා නැති නිසා අපිට කැමති අගයක් ගාන විසඳ ගැනීමේ පහසුව සඳහා ආදේශ කරගන්න පුළුවන්. ඉතින් මුලින්ම තියෙන අරුණ ගැන. මම හිතනවා මේක ඔබට වෙන අගයක් හිතෙන්න පුළුවන්. මම හිතනවා අරුණ 30ක් උසයි. මොනවා හරි එක ගැටලුවක් නෑ. මේක සංඛ්‍යාත්මක අගයක් විතරයි. මේක මීටර සෙන්ටිමීටර එහෙම ගැටලුවක් නෑ. 30ක් උසයි. අරුණ පාලිතර වඩා උසයි කියනවා. එතකොට දැන් මෙතන උස කෙනා කවුද? අරුණ. පාලිතට වඩානේ උස. එතකොට පාලිත ඇවිල්ලා අරුණට වඩා මිටි කෙනෙක් වෙන්න ඕනේ. එතකොට මම අරුණට දැම්මේ 30 නම් පාලිතට දාන්න ඕනේ මම 30ට වඩා ඔව් අඩු අගයක්. මම හිතනවා පාලිතට 20යි කියලා. ඊළඟට ඊට ඉදිරියෙන් තියෙන වාක්‍යයේ දෙවැනි වාක්‍යයේ කියනවා එතනත් ඉන්නවා චමරි අරුණ කෙනෙකුයි. දැන් පටල ගන්න එපා. ඒ ඉන්නේ අර පළමු පේලියේ හිටපු අරුණම තමයි. දැන් අපි දන්නවා පළමු පේලියේ හිටි අරුණගේ උස 30යි කියලා. එතකොට ඊට ඉදිරියෙන් දෙවැනි පේලියේ ඉන්න අරුණත් අනිවාර්යෙන් 30 වෙන්න ඕනේ. එතකොට දෙවැනි පේලියේ කියනවා අරුණට චමරි අරුණට වඩා මිටිය. එතකොට අරුණ 30යි නම් අපි චමරිට දාන්න ඕනේ 30ට වඩා අඩු වගේ. දැන් මෙතන පොඩි ගැටලුවක් තියෙනවා. දැන් 30ට වඩා අඩු වගේක් අපි පාලිතටත් දැම්මා. දැන් අපි කල්පනා කරන්න ඕනේ චමරිට දාන්නේ 30ට වඩා අඩු වගේක් තමයි. හැබැයි ඒක 20ට වඩා අඩු වෙන්න ඕනද නැත්නම් 20යි 30යි අතරද කියලා අපි කල්පනා කරන්න ඕනේ. මෙතන පාලිතගේයි චමරිගේයි උස ගැන කිසිම තැනක සඳහනක් කරලා නැහැ. ඒ දෙන්නගෙන් උස වැඩි කවුද? උස අඩු කවුද කියලා කිසිම සඳහනක් කරලා නැහැ. එතකොට මෙතන අපිට චමරිට කැමති අගයක් දැම්මොත් අපිට ගාන වරදිනවා. මොකද චමරිගේයි පාලිතගේයි උස ගැන පැහැදිලිව කිසිවක් කියලා නැති නිසා. හැබැයි අපිට මෙතන නිශ්චිතවම කියන්න පුළුවන් චමරි අරුණට වඩා මිටි, චමරිට අපි ආදේශ කරන අගය 30ට වඩා අඩු අගයක් කියලා අපිට හරියටම කියන්න පුළුවන්. මොකද අරුණගේ අගය 30 හින්දා. ඒ හින්දා අපි චමරිට දාගන්නවා ආදේශ කරගන්නවා 30ට අඩු කියලා විතරක් ලියාගන්නවා සංඛ්‍යාත්මකව නොදා. මොකද අපි දන්නේ නැහැ පාලිතගේ චමරිගේ උස ගැන අපිට පැහැදිලි සඳහනක් කළ නැති නිසා. දැන් අපි මේ ආදේශ කරගත්ත සංඛ්‍යා ටික අපිට හොඳටම ප්‍රමාණවත් නිවැරදි පිළිතුර හොයන්න. එතන මේකේ අහන්නේ මෙම ගැටලුවෙන් අපිට අහන්නේ අරුණ පාලිතට වඩා උසය, චමරි අරුණට වඩා මිටිය. මේ අණුව නිවැරදි ප්‍රකාශය වන්නේ පළවෙනි එක පාලිත චමරිට වඩා උසය. දැන් බලන්න ඕනේ අපි පාලිත චමරිට වඩා උසයිද කියලා. පාලිතට අපි දැම්මේ 20. චමරිට අපි දැම්මේ 30ට වඩා අඩු අගයක්. හැබැයි අපි දන්නේ නැහැ 30ට වඩා අඩු කිව්වම එකේ ඉඳලා 30 දක්වා තියෙන ඔක්කොම ටිකයි තියෙන්නේ. ඒතර අපිට හරියටම කියන්න බෑ පාලිත චමරිට වඩා උසයිද කියලා. මොකද චමරිට නිශ්චිත අගයක් අපිට ආදේශ කරගන්න තරම් දෙයක්
गाने अपेट दीला तिबुने ने तो अपेट का हरियट में किया ना बे वेंडत पुलवा नोवेंडत पुलवा देवने पिलितुरे अपेट किया ना वा पालित हाँ चमरे दे देना अगेन वडात उसका उदय की मटा पास ओ एम अपहास हिंदा ने अपी चमरे टे तिहट अडू कियला लिया गत अपी निश्चितोम इलाकमा कादेश कर गत नेते निश्चितोम अपेट पालित गई चमरे गई उसगेन संधानक नेति निसा देवनी पिलितुरे किया ने पालित हाँ चमरे दे देना अगेन वडात उसका उदय की मटा अपहास तो තොර ඒක තමා නිවැරදි පිළිතුර. තුන්වෙනි පිළිතුරත් අපි පොඩ්ඩක් බලමුකෝ. පාලිත හා චමරි එක සමාන උසය. ඒක අපිට කියන්න බෑ. පාලිතයි චමරි එක සමානයි උස කියලා කියන්නත් බෑ. මොකද චමරිගේ උස අපි නිශ්චිතව දන්නේ නැති නිසා. ඒතර මෙතන වඩාත් ගැළපෙන නිවැරදි පිළිතුර වෙන්නේ පාලිත හා චමරි දෙදෙනාගෙන් වඩාත් උස කවුද කියීමට අපහසුය කියන දෙවෙනි පිළිතුර. අද පාඩමේදී අපි ශිෂ්‍යත් විභාගයේ පළමු වන ප්‍රශ්න පත්‍රයේදී ඔබට හමු වන තරමක් අපහස විභවිතාමාන ගැටලුවක් ඉතාමත් පහසෙන් විසඳන්නේ කොහොමද කියන එක සාකච්ඡා කළා. ඉතින් අද දිනේ මේක සාකච්ඡා කළ පමණින් ඇතැම් විට ඔබට මේ මතකේ හිටින්නේ නැති වෙයි. ඔබ මෙවැනි ගැටලු හොයාගෙන මෙවැනි ගැටලු කීපයක් විසඳන්න උත්සාහ කරන්න ඕනේ. එතකොට තමා ඔබට එම ගැටලු විසඳීමේදී තමා ඔබට තවත් ගැටලු පැන නගින්නේ විසඳා ගැනීමට අපහසු නම්. හැබැයි ඔබ මතක තියාගන්න ඕනේ නැවත නැවත අභ්‍යාසවල නිරත වුණොත් පමණයි ඔබට මෙම සංකල්පය ඉතාමත් හොඳින් මතක තබා ගන්න පුළුවන් නැත්නම් තහවුරු කර ගන්න පුළුවන් ඉදිරි දිනකදී නැවත හමු වෙමි මේ බලාපොරොත්තුෙන් අදටම ගුණසේන ශිෂ්‍යත්ව තක්සලාව ඔන්ලයින් පන්ති කාමරයෙන් සමු ගන්න ආයුබෝවන්. We'll be right back.